ලංකාවේ විශාලතම වැසි වනාන්තරය වන සිංහරාජය කළුතර, ගාල්ල, මාතර සහ රත්නපුර දිස්ත්‍රික්කයන්ට මායිම්ව පිහිටා තිබෙනවා. සිංහරාජයට ඇතුළු වන ඔබට මේ සොබාදහමේ ගීතය රස විඳින්න පුළුවන්. මේ ඇහෙන්නේ යුග ගීතයක්. ඒ ගීතය ගයන්නේ හබන් කුකුළා සහ කිකිළියයි. කුරුළු විශේෂ 500කට අධික සංඛ්‍යාවක් ශ්‍රී ලංකාවෙන් වාර්තා වෙනවා. බොහෝ පක්ෂි විද්‍යාඥයින්ගේ පිළිගැනීම වන්නේ ලංකාවේ දකින්න ලැබෙන කුලෑටිම පක්ෂියා හබන් කුකුළා බවයි. හබන් කුකුළාගේ හඬ අසන්නට වගේම ඒ දුර්ලභ රුව දකින්නටත් ඔබට සිංහරාජයේදී ඉඩ ලැබෙනවා. කෑම හොයාගෙන යන්නේ නඩයක් විදියට. සාමාන්‍ය මේ නඩයක කුරුළු විශේෂ ගත්තොත් විශේෂ 15ත් 25ත් අතර සංඛ්‍යාවක් ඔබට දකින්න පුළුවන් වෙයි. සාමාන්‍යයෙන් මේ නඩයට නායකත්වය දෙන්නේ නඩේ ගුරා වෙන්නේ කොණ්ඩ කවුඩා. කොණ්ඩ කවුඩෝ.